උතුරු ඉන්දියාවේ උත්තරාකන්ද් ප්‍රාන්තයේ කඳුකර කලාපයක ඇති වූ වැසි කුණාටුවක් සමග හටගත් හදිසි ජල ගැලීමකින් පහත් බිම්වල පිහිටි නිවාස රැසක් විනාශ වූයේ ඊයේ දිනේදී. හානියට පත් දරාලි ගම්මානයේ පුද්ගලයන් 100කට වැඩි පිරිසක් අතුරුදන් වූ අතර සුන්බුන් අතර සිරවූ පිරිස් සෙවීමේ මෙහෙයුම් අඛණ්ඩව ක්‍රියාත්මකව පවතිනවා. මෙම අනතුරින් එහි පිහිටි හමුදා කඳවුරක්ද වැනසී ඇති අතර එහි සිටි හමුදා නිලධාරීන් 9 දෙනෙක්ද අතුරුදන් පිරිස අතරට අයත්. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම සබස්ක්‍රයිබ් කරන්න.